ඇති, හොඳටම ඇති. තාත්තා කියපන්. සුදු මැණික. අම්මා කියන්න පුතේ. අම්මා. කවුද? අම්මා. කවුද? අම්මා. අම්මා කිව්වා. මෙන්න මගේ පැටිය මට අම්මා කිව්වා. සුදු මේ බලන්න අපේ පැටිය මට අම්මා කිව්වා මේ. අම්මා කිව්වා. අනේ දැන් අපේ පුතාට කතා කරන්න පුළුවන් මේ. A few years later. දැන් නම් බඩගිනි බා චුට්ටක් කාලේ ඉන්න ඕනේ. අම්මේ. ඇයි පුතේ? අම්මේ ලොයි බතයි. හා හා හා. යන් එහෙනම් යන්කෝ. අම්මා ඔයාව දොය කරලම බත් කන්න යන්. අම්මා. ඇයි පුතේ? අම්මා දොයේ දමුකෝ. යන්. ඉන්න බෑ ඔළුව රිදෙනවා. චුට්ටක් නිදා ගන්න ඕන. අම්මා මට වඳිනි. යෝ. අම්මේ. ඇයි? අම්මා. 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 අම්මා මේක මට කතා කරේ. ඇති හොඳටම ඇති. තාත්තා කියපන්. තාත්තා කියපන්. හැම එකටම තාත්තා කියපන්. අම්මා එපා. අම්මා කියන වචනේ ඕනෙම නෑ. තාත්තා කියපන්..